සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් මේ වීඩියෝ එකෙන් යාලා තියෙන්නේ HTML use කරලා කොහොමද ඔයා ටේබල් එකක් එහෙමත් නැත්නම් වගුවක් ඔයාගේ වෙබ් පේජ් එකේ කෝඩ් කරගන්න කියලා. ඉතින් ඇත්තටම මේක ගොඩක්ම බේසික් ගොඩක්ම පොඩි ටේබල් එකක්. ඉතින් අනිවාර්යයෙන්ම මේ channel එක subscribe කරලා එකතු වෙන්න. මේ විදිහේ තවත් HTML coding විතරක් නෙමෙයි තවත් web developing videos මගේ channel එකෙන් ඉදිරියට බලා ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා alert එකේ ඉන්න. එහෙනම් අපි ආ වීඩියෝ එකට. හරි ඉතින් මම කලින් කෝඩ් කරගත්ත මේකම කෝඩ් එකම අපි මම මේ විදිහට ඕපන් කරගන්නවා. ඉතින් ඔයාලා මම කරන විදිහට කෝඩ් කරන මුලින්ම මම ටේබල් එක කියලා දැනගන්න h2 කියලා h2 කියන heading tag එක ඕපන් කරගෙන ඒක close උත් කරගෙන ඒක ඇතුලේ මම මේ විදිහට type කරනවා dot හතරක් විතර තියලා table කියලා. මොකද අපි කෝඩ් කරන ටේබල් එක අපිට අඳුර ගන්න පුළුවන් වෙන අපේ වෙබ් පේජ් එක. ඉතින් මේ විදිහට අපි ඕපන් කරලා බලමු. රිෆ්‍රෙෂ් කරලා මේ විදිහට output එක අපිට දැක බලා ගන්න පුළුවන්. මෙතෙක් type කරපු කෝඩ් එක යටින් table කියලා dot ටිකක් එක තියෙනවා. හරි ඉතින් අපි ගිහිල්ලා දැන් අපි table එක create කරන කෝඩ් කරන වැඩේට අපි මුලින්ම අපි දැන් type කරපු එකනේ table heading එක type කරපු එකෙන් enter එකක් ගහලා පල්ලෙහාට යන්න ඕනේ. ඉතින් අපි ඒක සාමාන්‍ය දෙයක් හැමෝම දන්නවා. ඉතින් අපි දන්නවා table එකක් ගත්තම table එකේ rows and columns කියලා තියෙනවා. ඉතින් අපි ඒ rows and columns අනුව columns විදියට තමයි අපි මේක කෝඩ් කරන්නේ. ඉතින් මේකේ table එක කෝඩ් කරනකොට අපිට කෝඩ් જાති දෙකක් තියෙනවා. td කෝඩ් එකයි tr කෝඩ් එකයි. ඉතින් අපි කියන්නේ tr කෝඩ් එකෙන් වෙන ජොබ් එකක්, td කෝඩ් එකෙන් වෙන ජොබ් එකක්. හරි ඉතින් අපි ඒකට හැම එකටම කලින් අපි table එකක් කෝඩ් කරන්න කියලා දැනගන්න මේ විදිහට table කියලා එකක් ගහලා table කියන කෝඩ් එක tag එක අපි මේ විදිහට ගහලා ඒක ඇතුලෙන් boost කියන එක ගහපු ගමන් අපිට මේ විදිහේ උඩුකම එකක් එක්ක එනවා. අපි ඒ උඩුකම එක ඇතුලේ 1 කියලා type කරන ඒ tag එක close කරපු ගමන් ඔයාලට table කියන tag එකේ closing tag එක දැක බලා ගන්න පුළුවන්. හැබැයි ඉතින් ඒක කෝඩ් කරා කියලා අපිට කිසි දෙයක් අපේ වෙබ් පේජ් එකේ දැක බලා ගන්න බෑ. මොකද අපි තාම rows and columns කෝඩ් කරලා නැති හින්දා. ඉතින් ඊට පස්සේ අපි යටට ගිහිල්ලා අපි මුලින්ම කෝඩ් කරමු tr කියලා. ඉතින් tr කියලා කෝඩ් කරලා ඒකෙන් අපි ස්පේස් ටිකක් තියෙනවා. මොකද අපි මේ tr කියන එක ඇතුලේ තමයි අපේ rows ටික columns ටික අපි දාගන්නේ. ඉතින් මම මේ විදිහට td කියන tr කියන ලොකු කෝඩ් එක ඇතුලේ තමයි අපේ මුළු සෙල් කියන්නේ column එකක් වී row එකයි row 1 column 1 කියන කෝඩ් එන්නේ. හරි ඉතින් මේ විදිහට td කියන කෝඩ් එකත් ඕපන් කරගෙන ක්ලෝස් කරගෙන ඒක ඇතුලේ r1 rc ඒකෙන් සංකේතවත් වෙන්නේ ඇත්තටම row 1 column 1 කියන එක. ඊට පස්සේ මම ඒක යටින් ආයෙත් මේක මේ tag එකම කියන්නේ td tag එකම කෝඩ් කරගෙන ඒකෙත් අපි කෝඩ් කරන r1 c1 කියලා. ඒ කියන්නේ row 1 එකේ column 1 එක. ඉතින් මේ විදිහට අපි දිගටම කෝඩ් කරන් යනවා පෙළි 4ක් විතර. අපි ඉතින් ඒක කෝඩ් කරලා ඉවරන පස්සේ මේ විදිහට ඕපන් කරලා බලමු මොකක්ද අවුට්පුට් එක කියලා. ඔයාලට පේනවා ඉතින් දිගට කොලම් ටිකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක තිබ්බ පල්ලියට අපේ ටේබල් එකක් සම්පූර්ණ වෙන්නේ නැහැ. අපි ඊළඟට ඒ විදිහටම අපිට දැන් තේරෙනවා ඒ විදිහටම ලයින්ස් කිහිපයක් තව යටට අපිට ඕන විදිහට වැඩි කරගත්තොත් අපිට පුළුවන් අපේ ටේබල් එක හරියට හදාගන්න. අපේ සාමාන්‍යයෙන් Word එකක අපි මේ ටේබල් එකක් හදා ගන්නවා වගේ. ඉතින් මම වැඩි දෙයක් කරන්න යන්නේ නැහැ. අපි දැන් මේ කෝඩ් කරපු tag ටිකම copy කරලා paste කරගෙන යනවා යටට. ඉතින් ඒ විදිහට මම set 3ක් paste කරනවා.
මම මෙන්න මේ විදිහට මේක දිගටම යට සෙට් තුනක් කියන්නේ ටිකෙන් සම්පූර්ණ අපි TR කියන ටැග් එකත් එක්ක තමයි TR කියන ටැග් එකේ ඕපනින් ටැග් එකේ ක්ලෝසින් ටැග් එකේ ඇතුලේ තියෙන ඔක්කොම ටිකත් එක්ක තමයි අපි කොපි කරලා යට ගන්න ඕනේ. නැත්නම් අපේ මේ ටැග් එකේ එරර් එකක් ඇවිල්ලා අපිට මේක ඩිස්ප්ලේ වෙන්නේ නැති වෙනවා. ඉතින් මේ වගේ සෙට් තුනක් මම පල්ලයට ආපහු කොපි කරලා පේස්ට් කරගෙන යනවා. ඉතින් මම මෙච්චරයි කොපි කරගෙන පේස්ට් කරන්නේ. ඉතින් මීළඟට මගේ පොඩි ඇතුලේ රෝස් කියන අපේ ටයිප් කරපු එකේ පොඩි අවුලක් තියෙනවා. මම ඒක හදා ගන්නවා. මේ විදිහට ඉතින් ඔයාලට කැමති නම් මේ R1 C1 R2 C1 එන කියන ඒවා ඇතුළට ඔයාලට කැමති වර්ඩ් එකක් දාලා මොකක් හරි වචනයක් හරි මොනවා හරි ඇප්ස් හරි ඔයාලට ඕන විදිහට මේක කස්ටමයිස් කරගන්න පුළුවන් මේක ඇතුළට වචන දාලා. අපි ඉතින් මේ විදිහට අපි මේකත් ඕපන් කරගෙන කොහොමද අපේ ෆයිනල් අවුට්පුට් එක කියලා අපි දැකලා ගමු. ඉතින් මේ විදිහට ඔයාලට ෆයිනල් අවුට්පුට් එක දැක බලා ගන්න පුළුවන්. හැබැයි ඉතින් ඔයාලට පේනවා මේක නිකන් ටේබල් එකක් විතරයි. ඉතින් ඉස්සරහ වීඩියෝස් වලදී මම කියලා දෙනවා CSS use කරලා කොහොමද වගේ ටේබල් එකක් ලස්සනට ටේබල් එකක් විතර නෙමෙයි ලස්සන වෙබ් පේජ් එකක් හදාගන්නේ කියලා. ඉතින් ඒකට අනිවාර්යයෙන්ම ඔයාලා මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕනේ. ආයෙත් සැරයක් මතක් කරනවා අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා ඉස්සරහ වීඩියෝ එක එකතු වෙන්න. ඉතින් මම ඔයාලට මේ විදිහට මේව ඇතුළට පොඩි වචන වගේක් හිතවසලා ගැන නෝමල් නිකන් මම දාලා පෙන්නනම් ඔයාලට කොහොමද අවුට්පුට් එක කියලා. ඉතින් ඒ කිසි වෙනසක් නැහැ. මොකද අපි එකම කෝඩ් එක එකම ටේබල් එක ඇතුලේ එකම වචන ටික විතරක් වෙනස් කරලා කෝඩ් කරන නිසා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාලට කැමති වචනයක් දාලා ඔයාලට කැමති කෝඩ් එකක් දාලා මේ විදිහට ලස්සනට ඔයාගේ ටේබල් එක HTML වලින් basically structure එක ඔයාලට හදාගන්න. ඉතින් ඔයාලට ආච්චරයක් කියන අනිවාර්යයෙන්ම HTML දැනගත්තා කියලා ඔයාලට සම්පූර්ණ වෙබ් පේජ් එකක් ලස්සනට කියන්නේ සුපර් නෙක්ස්ට් ලෙවල් වෙබ් පේජ් එකක් හදාගන්න බෑ. හදාගන්න පුළුවන් බැරි ගමන් නැහැ. මොකද පට්ට ගේමක් දෙන්න ඕනේ. මොකද HTML ෆයිල් එක ඇතුලේ CSS ඔක්කොම කෝඩ් කරලා. හැබැයි ඔයාලට මම ඉස්සරහට කියලා දෙනවා CSS වෙනම කෝඩ් කරන්නේ කොහොමද? ඊට පස්සේ ඔයාලගේ HTML වලට ඒවා ලින්ක් කරලා ඊට පස්සේ ඔයාලට JavaScript පිළිබඳ වෙබ්සයිට් එකට අවශ්‍ය වෙන දේවල් මම වෙනම කියලා දෙනවා. ඉතින් ඒකට අනිවාර්යයෙන්ම ඔයාලා channel එක මගේ channel එක subscribe කරලා ඔයාලා channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕනේ. අනිවාර්යයෙන්ම share කරන්න. මේ වගේ videos තවත් ඉස්සරහට ගේනවා. ඉතින් ඔයාලට මේ කෝඩ් ටික මෙතෙක් කෝඩ් කරපු කෝඩ් ටික ඔයාලට මම PDF එකේ description එකේ හරි link එක හරි comment section එකේ හරි link එක මම ඔයාලට දාලා තියෙනවා. ඔයාලට ඒකෙන් හරි කෝඩ් ටික අරගෙන ඔයාලට බලාගෙන ඔයාලට කෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් නැවත සැරයක් මතක් කරනවා. ඉතින් ඔයාලට මේ විදිහට වචන ටික මම මෙහෙම මාරු කරලා ඔයාලට පෙන්නනවා. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා ඉස්සරහ වීඩියෝ කැල්ලත් බලලා share කරලා like එකක් දාලා එකතුලා ඉන්න කියලා මම කියනවා.